දිවයිනේ බස්නාහිර සබරගමු දකුණු නුවර නුවරඑළිය වගේ දිස්ත්‍රික්කවල වැසි වාර කිහිපයක් ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම උදේ කාලේ තමයි මේ වැස්සත්යන් නිර්මාණය වෙන්නේ. ඊට අමතරව සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ දිවයිනේ නැගෙනහිර සහ ඌව පළාත්වල තැනින් තැන වැසි හෝ ගිගුරුන් සහිත වැස්සල්පයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. උදේ කාලයේ විශේෂයෙන්ම කොළඹ සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මොහොත් තීරයේ තැනින් තැන වැසි හෝ ගිගුරුන් සහිත වැස්සත්යන් නිර්මාණය වෙනවා. කාලුණු විද්‍යා දෙපාර්තමේන්තුවේ යම්කිසි කාලුණුවේ සම්බන්ධ වාර්තාවක් කැඳවලා තියෙනවද? ඉදිරි වැතිවරණයට කාලුණුවේ යම්කිසි ආපදා තත්ත්වයක් සිදු වෙනවද? විශේෂයෙන්ම අපේ කාලගුණ අනාවැකිකරණය විශේෂයෙන්ම අපි ලබා දෙන්නේ ආපදා කල්පනා කරන අංශය වෙත. එතකොට ඒ ආපදා කල්පනා කරන අංශය මගින් තමයි ඒ බෙදාහරි මැතිවරණ කොමිෂන් සභාවට, වාරි මාර්ගයට, MBRO එකට, ඒ වගේ තැන්වලට ඒක ලබා දෙන්නේ. කෙසේ නමුත් අපේ අනාවැකිකරණය තුළ ඉදිරි දින කීපය තුළ සාමාන්‍ය අයහපත් කාලගුණික තත්ත්වයක් පෙන්නුම් කරන්නේ. විශේෂයෙන්ම උදේ කාලයේ සාමාන්‍යයෙන් දිවයිනේ නිතිදි කොටසේ තැනින් තැන වැසි තත්ත්වයන් නිර්මාණය වෙන්න හැකියාව තියෙනවා. හැබැයි බොහෝ දුරට වැසි තත්ත්වයේ අඩුවීමක් තමයි අපි අපේක්ෂා කරලා තියෙන්නේ. ඒක කිසිදු වෙලාවක මේ ඡන්දයට බලපෑමක් වෙන්නේ නැහැ කියන එක ජනතාවට මතක් කරන්න.